වර්ජින් නිසා මගී ප්‍රවාහන සේවා සඳහා බස් රථ දහවනේ යම් අඩුවක් දක්නට ලැබෙන අතර ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් බස් රථ මගී ප්‍රවාහන කටයුතු සඳහා යොදා ගෙන තිබෙනු දක්නට ලැබුණා. ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජයරත්න මහතා පැවසුවේ සංගමයක් ලෙස තමන් වැඩ වචනයට එක් නොවුනත් බස් හිමියන්ට අවශ්‍ය නම් බස් රථ දහවණියෙන් ඉවත්ව සිටිය හැකි බවයි. මේ අද පෙරවරුවේ මර්ධාන දුම්රිය ස්ථානයේ පැවති තත්වයයි. සතිය දිනවල කාර්යාල දුම්රිය රැසක් පෙරවරු කාලයේ කොටුව දුම්රිය ස්ථානයේ වෙත ලඟා වීමට නියමිතව තිබුණත් අද දුම්රිය දහවණේ කැපී පෙනෙන අඩුවක් දක්නට ලැබෙනවා. දුම්රිය සාමාන්‍ය අධිකාරිවරයා පැවසුවේ වැඩ වර්ජිනියට සහාය පළ කරමින් දුම්රිය වෘත්තීය සමිති රැසක් අද රාජකාරී සඳහා වාර්තා නොකිරීම හේතුවෙන් දුම්රිය දහවණේට බාධා එල්ල වී ඇති බවයි. ගුරු සංගම්ද අද පැවැත්වෙන වැඩ වර්ජිනියට එක්ව සිටින අතර අද උදැසන කොළඹ නගරයේ පාසල් කිහිපයක දක්නට ලැබුණ තත්වයයි මේ. මේ අගනුවරින් බැහැර ප්‍රධාන නගර කිහිපයක අද පෙරවරුවේ දක්නට ලැබුණ තත්ත්වය. ये गाना मजा है।